iPhone කියලා පිළිගන්නවා ThariHasa production YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ iPhone 14, iPhone 14 Pro, iPhone 14 Pro Max devices ගැන. ඔයගොල්ලෝ කල්පනා කරන්නේ day to day update වෙන technologies ගැන අරගෙන ඉන්න ThariHasa. ඉතින් මේ iPhone 14 ඒත් එකම 14 Pro 14 Pro Max ගැන කතා කරගෙන නැත්තේ මොකද කියලා. ඒතර මතක් කරන්න ඕනේ මට ගොඩක් වැඩ තිබ්බා පහුගිය දවස් කිහිපේ. ඉතින් ඒක නිසා මට වීඩියෝ එකක් හදාගන්න ටයිම් නැති වුණා. ඉතින් ඒත් එක මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ කොහොමද දන්නවා මගේ වීඩියෝ මුලින් ඉඳන් බලනවා මම ලොකු iPhone fan කෙනෙක් නෙමෙයි කියලා. ඉතින් ඒත් එක්ක මතක් කරන්න ඕනේ මටත් මේ device එක දැක්ක ගමන් හිතුණ කාරණාවක් තමයි iPhone 13 එකත් එක්ක ගත්ත ගමන් ඒක එච්චරම ලොකු ඇඩ්වාන්ටේජ් එකක් නැහැ 14 එකත් එක බලපුවම. ඉතින් ඒක නිසා වීඩියෝ එකක් කරන්න පුළුවන් තරමේ දෙයක්වත් නැහැ iPhone එකේ. ඉතින් එහෙම හිතුණා. ඉතින් ඒක නිසා මොක නැතත් කතා කරන්න ඕනේ අලුතෙන් ආපු device එක නිසා. මොකද leading company එකක් තමයි Apple කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම mobile world එකේ අනිවාර්යයෙන්ම නොමැකෙන සන්නාමයක් බවට පත් වෙලා දෙනවා දැන් අනිවාර්යයෙන්ම Apple කියන device එක. ඉතින් ලංකාවේ ගොඩක් ප්‍රචලිත නැති වුණාට අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ ඇමරිකාවල එහෙම නැත්නම් අනිත් UK අනිත් ගොඩක් යුරෝපියන් කන්ට්‍රීස් වල යූස් කරන්නේ iPhones තමයි ගොඩක් කට්ටිය. ඉතින් මම හිතන්නේ ලංකාවත් ඉදිරි වකවානු කිහිපෙදී move වෙයි iPhones වලට. ඉතින් ලංකාව තරම් නෙමෙයි South Asian countries ගොඩක් ඉදිරියේදී move වෙන ප්‍රවණතාවයක් තියෙනවා iPhone වලට. ඉතින් ඒකට හේතුව තමයි ඒගොල්ලන්ගේ softwares ගොඩක් user friendly වීම සහ hardwares ගොඩක් දරුණුවට තිබෙන තුනට software වලින් ගොඩක් quality experience එකක් දෙන්න user ට iPhone ලා කටයුතු කරනවා. ඉතින් අපි වැඩි කතා බහ නැතුව ගිහිල්ලා බලමු iPhone 14 එක, 14 Pro එක, 14 Pro Max එක මොන වගේද කියලා. ඉතින් ඔයගොල්ලෝ title එක දැක්කම ඇති නිකන් iPhone 14 එක ගන්න එපා වගේ එකක් තමයි හැංගෙන්නේ. එහෙම නැත්නම් feel වෙන්නේ. ඉතින් ඒක කියන්න ප්‍රධාන කාරණාව තමයි Apple company එකෙන් මේක pre-orders දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා ඕඩර් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ iPhone එක. දැන් shop වලත් තියෙනවා සමහර අය වගේ කෙලින්ම ගිහිල්ලා buy කරන්න උනත් පුළුවන්. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙන officially iPhone company එකෙන් නැත්නම් Apple company එකෙන් දැන් ඒගොල්ලෝ release කරලා තියෙන iPhone 14 එකෙන් order 100ක් આવොත් එහෙම 14 එකට වඩා එකෙන් 85ක්ම විකිනෙන්නේ 14 Pro එක කියලා. ඉතින් මොකක් හරි ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති එතන අඩුපාඩුවක් තියනවාද එහෙම නැත්නම් මිනිස්සු කැමති මොන වගේ දේවල් වලටද features වලින් advantage එක වැඩි දේවල් මිලදී ගන්නද එහෙම නැත්නම් 14 එක නිෂ්පාදනය ඒගොල්ලෝ නතර කරයිද මේකෙන් හින්දා. ඉතින් අපි මේ දේවල් ගැන කතා කරමු. ඉතින් ඔයගොල්ලන්ට මම කලිනුත් කිව්වා 13 එකත් එක්ක ගත්තට පස්සේ 14 එකත් එක්ක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් නැහැ කියලා. ඉතින් ඒගොල්ලෝ මේකේ ගොඩක්ම මෙන්ෂන් කරලා තිබ්බේ ඒගොල්ලන්ගේ උඩ නොච් එක ගැන. ඔයගොල්ලන්ට මතක ඇති අනිත් devices වල වගේ නෙමෙයි අමුතුම හෝල් පන්ච් එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් ඒ හෝල් පන්ච් එක ලස්සන ඇට්‍රැක්ටිව් විදියට software වලින් අනිවාර්යයෙන්ම iPhone ලා ඒකේ ගේම ගහලා තිබ්බා නියමටම ඩිසයින් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති කෝල කෙනෙක් කතා කරද්දී එතනින් කෝලගේ නම වැටෙන music controlling panel එක ඒත් එකම timer එක හැම දෙයක්ම එතනින් ලස්සනටම එහෙම නැත්නම් ඇට්‍රැක්ටිව් ගොඩක්ම කිව්වොත් අනිවාර්යයෙන්ම සිත් ඇද ගන්න අසුළු විදියට ඩිසයින් කරලා තිනවා ඒ නොච් එක. ඉතින් ඔයගලන්ට මතක් කරන්න ඕනේ තවත් මේගොල්ලෝ ගොඩක්ම user friendly වෙන්න එහෙම නැත්නම් user ගේ පැත්ත ගොඩක් හිතනවා කියලා පෙන්වන්නත් එක්ක එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ technology ගොඩක් update වෙලා තියෙනවා කියලා මතක් කරන්න ඕනේ user ගැන හිතන පැත්තෙන්. ඉතින් ගොඩක් SOS සම්බන්ධ එහෙම නැත්නම් crash tracking system එකක් දාලා දිනවා අපිට මොකක් හරි කරදරයක් වුණොත් එහෙම නැත්නම් වාහන ඇක්සිඩන්ට් වුණොත් එහෙම අපිට හදිසියෙ කෝල් කරන්න බැරි වුණොත් ඒගොල්ලෝ අපේ ඩීටේල් ට්‍රැක් කරනවා. ඔයගොල්ලෝ දන්නවා iPhone ලා විතරක් නෙමෙයි Google device උත් එහෙම ට්‍රැක් කරනවා. ඉතින් මේ අවස්ථාවේදී හදිසි SOS කෝල් එකක් අපිට එන විදිහට මෙයා ක්‍රෑෂ් වෙලා ඉන්නේ මෙන්න මේ අතර ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙන්නේ එහෙම නැත්නම් කන්දගේ ප්‍රපාතයක හිර වෙලා ඉන්නේ කියලා ටක් ගාලා සැටලයිට් through මැසේජ් එකක් යනවා ඒ රටේ තියෙන හදිසි අනතුරු ඒකකයට. ඒගොල්ලන්ගෙන් අපිට කෝල් එකක් එන මට්ටමට ඒගොල්ලෝ ටෙක්නොලොජි එක අප්ඩේට් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මතක් කරනවා අපිට SOS කෝල් ගන්න පුළුවන් සැටලයිට් හරහා. ඒක විතරක් සැටලයිට් through කෝල් ගන්න බැරිකම හදිසි අවස්ථාවකදී විතරක් කතා කරන්න හැකියාව හදලා දීලා තියෙනවා මේ device එක හරහා. ඉතින් ඒ සම්පූර්ණ පහසුකම් ඔක්කොම 14 එකටත් 14 Pro 14 Pro Max වලට ඒගොල්ලෝ ඉම්ප්ලිමන්ට් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒත් එක්කම මේකේ කැමරා එක 48 මෙගාපික්සල් විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ගොඩක්ම හොඳ පික්චර් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් මම දකින විදිහට මේ device එකේ අනිවාර්යයෙන්ම තියෙන්නේ hardware quality එකට වැඩිය අනිවාර්යයෙන්ම මතක් කරගන්න software quality එක තමයි ඒගොල්ලෝ ඉම්ප්ලිමන්ට් කරලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ අලුත්ම iOS
අප්ඩේට් එකත් එක්ක ගොඩක්ම තිබ්බ 13 එකේ සහ 12 හැම එකකම devices වල ලොකු මේජර් අප්ඩේට් එකක් ගිහලා තිබුණා. කැමරා ඉම්ප්ලිමන්ට් කරලා තිබුණා. ඔයගොල්ලෝ දන්නවා ඇති අනිවාර්යයෙන්ම iPhone user කෙනෙක් නම් ගොඩක්ම ඒගොල්ලෝ softwares වලින් තමයි quality එක වැඩි කරගන්නේ. ඒගොල්ලන්ගේ image sensor එකෙන් capture කරලා දෙන image එක quality කරන්නේ software එකෙන් කියලා. ඉතින් මේගොල්ලෝ මේකට යොදාගෙන තින්නේ A16 කියන chipset එක තමයි. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ මේකේ Bionic Ultimate Smart phone chip එකක් කියලා තමයි ඒගොල්ලෝ mention කරලා තියෙන්නේ ඒගොල්ලන්ගේ website එකේ බහුව. ඉතින් මතක් කරන්න ඕනේ මේකේ 29 hours අපි use කරොත් එහෙම ඒ කියන්නේ දවසකට වැඩි කාල පරාසයක් අපිට යොදා ගන්න පුළුවන් අපි වීඩියෝස් බලන ගමන් social media use කරොත් කිසි ප්‍රශ්න නැතුව කියලා ඒගොල්ලෝ mention කරලා තියෙනවා. ඒත් එක්කම අපි heavy duty user කෙනෙක් විදිහට වැඩ කරොත් එහෙම games play කරනවා නේ මේ සාමාන්‍ය day to day life එකේ මම කියන්නේ පැය 24ම වගේ game ගන්න පුද්ගලෙක් ගැන එහෙම කට්ටිය ඉන්නව නැත්නම් නැහැ mobile devices වලින් play කරන කට්ටිය එහෙම අඩුයි. ඉතින් ඒ විදිහට play කරන එක්කෙනෙක්ටත් දවසකට කිට් වෙන්නේ. එහෙම නැත්නම් පැය 23ක් mention කරලා තියෙනවා battery life එක use කරන්න පුළුවන්. ඒත් එක්ක මෙතන අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ Apple ලා හැම launching event එකකදී මේගොල්ලන්ගේ අලුත් devices launch කරද්දී අනිවාර්යයෙන්ම එක part එකක් හලනවා. ඉතින් මේ පාර හලලා තියෙන්නේ ඔයගොල්ලෝ කිව්වොත් විශ්වාස කරන්න SIM එක හලලා තියෙනවා. ඉතින් දැන් එන්නේ programmable SIM එකක්. අපිට SIM tray එකක් එන්නේ නැහැ iPhone වලට. මම හිතන්නේ ඉදිරියේදී ඒගොල්ලෝ ඒක use කරයි කියලාත් හිතන්න බෑ. මොකද ඒගොල්ලෝ lightning port එක introduce කරා, charging port හැලුවා, power button එක හැලුවා. ගොඩක් දේවල් එන්න හැම device එකක්ම launch කරද්දී ගොඩක් දේවල් හලලා අලුත් technology එකක් adapt කරලා එවනවා phone එකේ. ඉතින් මේක තමයි programmable SIM එක තමයි මේ පාර introduce කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ phone එක මිලදී ගත්තට පස්සේ SIM එකක් මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අදාළ ආයතනයට ගිහිල්ලා dialog හෝ වේවා, moodle හෝ වේවා, hutch එහෙම නැත්නම් ඔයගොල්ලෝ use කරන මොනම හෝ SIM සේවාවකට ගිහිල්ලා අදාළ service එක enable කරගන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ inbuilt එන SIM chip එකට. ඉතින් මේක ඇවිල්ලා eSIM කියලා තමයි ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මීට කලින් iPhone ලගේ මේ technology එක තිබුණා, Samsung ලගේ තිබුණා. ඉතින් ඒක implement කරගෙන දිගටම අරන් එන එක තමයි mobile devices introduce කරන කට්ටිය නැත්නම් companies කරන්න ඕනේ. ඉතින් ඒගොල්ලෝ සමහර ඒවා introduce කරනවා, ආයෙ හලනවා, ඊට පස්සේ ආයෙ implement කරනවා. ඉතින් මම හිතනවා Apple ලොකු advantage එකක් අරගෙන තිනවා මේ පාර. මම හිතන්නේ එක දිගට මේගොල්ලෝ අරගෙන ඊගාවට SIM card Apple වලට අපිට ඇතුළත් කරන්න බැරි වෙයි. ඉතින් ඔයගොල්ලන්ට මතකයි කලින් Samsung ලා ගෙලක් දීපු SIM technology එක ඒගොල්ලෝ program කරන්න ඕනේ අනිවාර්යෙන්ම අරන් ගිහිල්ලා මම හිතන්නේ ඒක තිබුණේ මට මතක විදියට computer එක plug කරලා ඒගොල්ලන්ගේ details ටික දාලා අපේ number එක දාලා ඒ chip එක SIM එක අපි program කරන්න ඕනේ. ඉතින් මේගොල්ලෝ එකට app එකක් හඳුන්වා දීලා තියෙනවා. QR code එක scan කරලා අතර details ටික wirelessly අපේ phone එකට include කරගෙන SIM එක program කරගන්න පුළුවන් මට්ටමට iPhone ලා අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් කතා කරමු. මම කලින් කිව්වා iPhone 13 එක සහ 14 එක අතර ලොකු වෙනසක් නැහැ කියලා. ඉතින් පොඩ්ඩක් අපි මේ දෙක compare කරගෙන බලමු මොකද්ද මේ දෙක අතර වෙනස කියලා. මම අද compare කරන්න යන්නේ iPhone 14 Pro එක සහ iPhone 13 Pro එක ගැන. මොකද 13 Pro එක තමයි කලිනුත් වැඩියෙන්ම අලෙවි වෙච්ච iPhone device එක වෙලා තිබ්බේ 13 category එකේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති බැලු බැලමටම පොඩි දශම ගානක වෙනසක් යන්නේ. එහෙම නැත්නම් points ගානක වෙනසක් යන්නේ. මේ devices දෙක ගත්තම display එක එහෙම නැත්නම් body එක අතර වෙනස. ඉතින් පොඩි gram දෙකක් වැඩි වෙලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති device එකේ weight එක වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ 14 Pro එක 13 Pro එක තමයි දකුණු පැත්තෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති display එක super retina display එක super retina XDR OLED එකට ඉස්සරහින් LTPO කියලා technology එකක් ඇවිල්ලා තිනවා. ඉතින් ඒක මතක් කරන්න ඕනේ. ඒගොල්ලන්ගේ official site එකේ ඒක ගැන වැඩිපුර details දීලා තිනවා. ගිහිල්ලා බලන්න, කියවන්න අමතක කරන්න එපා. මොකද්ද ඒක කියලා. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙන්නේ ගොඩක් colourful ඒත් එක්කම OLED technology එකට වැඩිය දෙගුණයක් brightness ගන්න පුළුවන් කියලා තියෙනවා. අපි outdoor ගියට පස්සේ සූර්යයා ලෝකේ තියෙන වෙලාවට ඉතින් අන්න ඒ technology එක තමයි ඔය LTPO කියලා තියෙන්නේ. ඒත් එක්කම colours ගැන වෙනමම කියවීමක් තියෙනවා. ඒ technology එක ඉතින් අනිවාර්යයෙන්ම ගිහිල්ලා site එකේ බලන්න මතක කරන්න එපා. ඉතින් මම මෙතන ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක ඔයගොල්ලන්ට පේන ඇති බැලු බැලමට display එකේ inches ගාන පැහැදිලි වෙනසක් වෙලා නැහැ. ඔයගොල්ලන්ට පේන ඇති ඒත් එක්කම iOS එක upgrade වෙලා තියෙනවා 15 වල 16 වලට. ඉතින් ඒක දැන් 16 වලට upgrade කරන්න පුළුවන් 13 Pro එක ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒත් එක්කම මේකේ Bionic chip එක තව දුරටත් upgrade වෙලා තියෙනවා. මම මේක කලින් mention කරා. ඉතින් ඒක
4 නැනෝමීටර් වලට අරන් ඇවිල්ලා තිනවා 5 නැනෝමීටර් වලින්. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් කොච්චර ස්පීඩ් එකක් මේගොල්ලන්ට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් වෙලා ඇද්ද කියලා. ඉතින් බලන් ඉන්න කටට ඉතින් මේකේ කාඩ් ස්ලොට් එකක් නැහැ සුපුරුදු පරිදි. ඒත් එක්කම 6GB RAM එක තමයි ඉම්ප්ලිමන්ට් කරලා තින්නේ කලින් වගේම. ඉතින් ඔන්න වෙනසක් නැහැ කියලා කියන්න පුළුවන්. ඒත් එක්කම කැමරා එකේ අනිවාර්යයෙන්ම අප්ග්‍රේඩ් එකක් කරලා තිනවා. 48 මෙගාපික්සල් එක ඇවිල්ලා තියෙන්නේ 12 මෙගාපික්සල් තිබ්බ කැමරා වෙනුවට. ටෙලිෆෝටෝ ලෙන්ස් එකට සේම් තමයි ගිහිල්ලා තියෙන්නේ 12 මෙගාපික්සල්. ඒත් එක්කම අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකටත් 12 මෙගාපික්සල් ලෙන්ස් එක තමයි යූස් කරලා තියෙන්නේ. ඉතින් මේකේ මතක් කරන්න ඕනේ වයිඩ් ලෙන්ස් එක විතරයි අප්ග්‍රේඩ් වෙලා තියෙන්නේ. කිව්වත් වගේ 48 මෙගාපික්සල් ලෙන්ස් එක දාලා. ඉතින් 4K ෂූට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් කලින් කැමරාවේ තිබ්බ ෆීචර්ස් ටික එහෙමම දීලා තියෙනවා. මේකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් ෆ්‍රන්ට් එකේ සුපුරුදු පරිදි 12 මෙගාපික්සල් සෙල්ෆි කැමරාව තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකෙත් 4K ෂූට් කිරීමේ හැකියාව මේගොල්ලෝ දීලා දින. ඉතින් ඔයගොල්ලන්ට දැන් තේරෙනවා ඇති මම වීඩියෝ එක කරන්න පරක් වුණත් සාධාරණයි වැඩේ කියලා. ඉතින් මොකද ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මෙතන ඇවිල්ලා නැහැ. ඇත්තටම කිව්වොත් එහෙම කතා කරන්න දෙයක් ඇත්තෙම නැත්නම් 13 Pro එකකින් ඉඳන් 14 එකට කතා කරන්න දෙයක් නැහැ. ඕකේ අපි බලමු තවත් මොනවද මේකේ ඒගොල්ලෝ ඇවිල්ලා තියෙන කියලා. ඉතින් face ID පහසුකම මේ හැමදේම මේකේ තිබුණා. ඉතින් 13 එකේ තිබුණා 14 එකටත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ස්පෙෂලි කියන්න කියලා ලොකු දෙයක් නැහැ. ඉතින් මතක් කරන්න තියෙන්නේ මේගොල්ලෝ ඩිස්ප්ලේ එක ගැන ගොඩක් මේ පාර හිතලා තියෙනවා. කලර්ස් වැඩිපුර එන විදිහට ඩිස්ප්ලේ එක ඕගනයිසේෂන් හදලා තියෙනවා. ඒත් එක්කම brightness කොහොමද එළියෙදි ගියාට පස්සේ ගොඩක් users ළගෙන් feedbacks අරගෙන නිර්මාණය කරලා තියෙනවා කියලා කියන්න පුළුවන් 14 එක. මම කලින් මෙන්ෂන් කරලා තියෙනවා iPhone launching event එකේදී ලොකුවට කෑ ගහලා කිව්වට අනිත් companies ඒ technologies ඊට කලින් introduce කරලා ඒගොල්ලන්ගේ prototypes එහෙම නැත්නම් devices පවා එළියට දාලා ඉවරනට පස්සේ ඒගොල්ලෝ හොයාගත්තා වගේ නිකන් ඇවිල්ලා iPhone ලා adapt කරලා කියනවා. ඒක තමයි iPhone ලා කරන්නේ. ඉතින් ඊට කලින් ඊට ඉස්සරහින් සෑහෙන්න ගිහිල්ලා තින්නේ අනිත් companies. නමුත් ඒගොල්ලන්ගේ අර user base එක වැඩි නිසා iPhone ලා ටක් ගාලා දෙන ටෙක්නොලොජිස් මිනිස්සු වැළඳ ගන්න හැකියාව වැඩි. ඒක තමයි ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එකේ තියෙන බයින් පවර් එක. ඉතින් අනිවාර්යයෙන්ම අන්න එහෙම තමයි Apple brand එක හැදිලා තියෙන්නේ. ඉතින් iPhone 14 Pro එක 14 එක ඒ වගේම 14 Pro Max එක ගැන ලොකුවට කතා කරන්න දෙයක් ඉතුරු වෙලා නැහැ. ඉතින් මම මෙන්ෂන් කරා. ඉතින් අර eSIM එක ගැන අපිට ටිකක් කතා කරන්න දේවල් ටිකක් තිබුණා. ඉතින් අමතක කරන්න එපා. ඒගොල්ලන්ගේ official site එකට ගිහිල්ලා බලන්න. ඒගොල්ලන්ගේ පොඩක් අර image stabilization ඒවා මම හිතන්නේ 13 එකේ තිබුණා අනිවාර්යයෙන්ම. ඒ දේවල් බලන්න දෙයක් නැහැ 아무තෙම. පොඩ්ඩක් අර මිනිස්සුන්ට අමතක වෙන්න දීලා ඒක එක part highlight කර කර පෙන්නන එක තමයි iPhone ලා කරන්නේ. ඉතින් මම laptop එකක් ගත්තේ මට study කරලා කරන්න දෙයක් තිබ්බේ නැහැ වීඩියෝ එකේ. ඉතින් ඒක නිසා මම official site එකට ගිහිල්ලා lap එක තියාගෙන වීඩියෝ එක කරනවා කියලා ඉඳගෙන lap එකත් එක්කම ඔයගලන්ට වීඩියෝ එක අරගෙන එන්න මම හිතුවා. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ ඒගොල්ලන්ගේ අර image sensor එකකින් ලස්සන images ගන්න පුළුවන් හැකියාව තියෙනවා කියලා මේගොල්ලෝ දාලා තියෙනවා. up to 4x the resolution for jaw dropping and cropping ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් අමතක කරන්න එපා වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න ෆීචර්ස්. මං හිතන්නේ ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙයි කියලා ඔයගොල්ලන්ටත් බලන කටිය තේරෙනවා ඇති. ඉතින් iPhone fan කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් මට බණී දැන් comment section එකේ. ඉතින් අමතක කරන්න එපා ඔයගොල්ලන්ගේ ideas මට ගොඩක් වටිනවා. ඉතින් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. iPhone 14 එක ගැන මොකද හිතෙන්නේ? 14 Pro එක ගැන මොකද හිතෙන්නේ? 14 Pro Max එක ගැන මොකද හිතෙන්නේ කියලා. ඉතින් මම පෞද්ගලිකව open source එහෙම නැත්නම් Google fan කෙනෙක්. ඉතින් මට device එක මොක වුණත් කවන්නේ iPhone නොවේ නම් ඕන එකක් okay. ඉතින් ඒක නිසා අමතක කරන්න එපා මේ වගේ day to day update වෙන technologies ඒ වගේම මේ වගේ day to day release වෙන devices ගැන කතා කරනවා මගේ YouTube channel එකේ ThariHasa production. ඉතින් අමතක නොකර subscribe කරලා නැත්නම් subscribe කරන්න ThariHasa production YouTube channel එක bell icon එක click කරලා තියාගන්න වීඩියෝ එක ආපු ගමන් notification එක ගෙන්න ගන්න. ඉතින් අදට වීඩියෝ එක ඔච්චරයි. ඊගා වීඩියෝ ඉක්මනට හම්බෙන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. ඉතින් iPhone 14 එක ගැන ඔයගොල්ලෝ වීඩියෝ බලන්න හිටියා නම් මෙන්න මගේ කියවීම iPhone 14, 14 Pro, 14 Pro Max එක ගැන. ඉතින් අමතක නොකර subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරලා තියාගන්න ආයෙත් මතක් කරනවා. ගිහිල්ලා එන්න ඊගා වීඩියෝ ඉක්මනට හම්බෙන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. Thank you very much.